ගයිස්, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් අද මං ඔයාලන්ට ගෙන තවත් අලුත් මාළුන්ගේ වීඩියෝ එකක්. හරි ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මම ගිලිගුරාමි ජෝඩුවක් ගෙනාවා. මෙන්න ඉන්නේ. දැන් නම් මෙන්න මේකේ තමයි ඉන්නේ. ඔය ඉන්නේ එක්කෙනෙක්, අනිත් එක්කෙනා ඉන්නේ මෙන්න එතන. ජෝඩුවක් තමයි ගෙනාවේ. ඔය ඉන්නේ. හරිද? ඇත්තටම මේ දෙන්නගේ ප්‍රයිස් එක වුණේ රුපියල් 150. මම අලුතෙන් බේසමකුත් ගෙනල්ලා උන්ට දැම්මා. එතකොට ආයෙ මම මෙන්න මේ දැලකුත් ගෙනාවා එහෙම්ම. දැන් මං දැක දැලත් නෑනේ, මාළු එහෙම අල්ලන්නේ අතින්නේ. අනිත් මං දැලකුත් ගෙනාවා. මේකේ ප්‍රයිස් එක වුණෙත් 150යි. හරිද? ඉතින් මම ගප්පි බ්‍රීඩින් කරනවා. හරි මං ඔයාලට පෙන්නන්නම් මං ළඟ දැනට ඉන්න ගප්පි ටික. හරි එන්න මේක තමයි ගප්පි ටික ඉන්නේ. දැනට නම් පොඩ්ඩයි ඉන්නේ. හරි ඔය ටික තමයි ඉන්නේ. තව පැටව් ඉන්නවා එහෙම් මෙහෙන්. ඔය අස්සේ ඉන්නවා. හරිද? මං පොඩි බිස්නස් එකක් පටන් ගන්න තමයි උන් ටික නම් ගෙනාවේ. පැටව් ටික ලොකු කරලා ඔය ඉන්නේ පැටව්. මේ විකුණනවා. හරි ඒක ගැනත් අපි ඉදිරියට බලමු. හරි ඉතින් ආය කියන්න දේවලුත් නෑ. ඒකින් අපේ බෝල බැරට් එක්කෙනා එහෙම. ඉතින් මං අද ඕගොල්ලන්ට වීඩියෝ එක ගෙනාවේ මෙන්න මේ දෙන්නා ගැන කියන්න ඕන වුණ නිසා. ඔය ඉන්නේ ඔය දෙන්න ගැන හරිද? හරි ඉතින් මෙතනින් වීඩියෝ එක ඉවරයි. ඔයාලා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තෙන් ඉන්න බෙල් අයිකන් ඕන් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි ඉතින් තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකක හමු වෙන බලාපොරොත්තුවෙන් අද මම සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.